සම්පූර්ණ ලදසනින් ඔබ වෙත ගෙනෙන අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. රංජන් රාමනායක ගැන අලුත්ම ආරංචිය මෙන්න. රංගන ශිල්පී රංජන් රාමනායක මහතාට ජනාධිපති පොදු සමාව ලබා දීමට අවශ්‍ය ලිපි ලේඛනවලට රාමනායක මහතා විසින් සිය අත්සන් යොදා ඇත. ඒ අනුව රංජන් රාමනායක මහතාගේ නීතිඥවරයා වන රොමේෂ් විධානපතිරණ මහතා විසින් එම ලිපි ලේඛන අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. රංජන් රාමනායක මහතා අධිකරණයට කනගාටුව ප්‍රකාශ කරමින් ලබා දුන් ලිපි ලේඛන බාර දීමෙන් පසු ඒ මහතාට කඩිනමින් නිදහස ලැබෙනු ඇතැයි අපේක්ෂා කෙරේ.